දැන් ඉන්න ගෑනුන්ගේ මූණ බලලා වයස කියන්න හැකිද? අයිඩෙන්ටිටි 70යි. මූණට 35යි. ඒක හදලා තියෙන්නේ. කොණ්ඩේ හදනවා. නියපොතු හදනවා. මූණ හදනවා. දත් දානවා. කොණ්ඩේ පාට කරනවා. අපි නම් අයන් කරේ රෙදි විතරයි. දැන් ඉන්න ගෑනු කොණ්ඩෙත් අයන් කරනවලු. මෙහෙම කරපු මූණකට අපිට කිව්ව හැකිද 70යි කියලා? මොන 70ක්ද? 35ක් විතර. ඔය කොල්ලනේ උඹලා කසාද බඳින්න කලින් මගුල් ගෙවල් වලදී නම් ගෑනු යාළු කරගන්න එපා කෙල්ලෝ එහෙම. ඈ එක් අරන් ඇවිල්ලා මූණ හේදුවන් නැන්දෙක් නේ ඉන්නේ. ගෙනාවේ කෙල්ලක්. මූණ හේදුවන් නැන්දක්. ඇයි අර ඔක්කොම ටික මූණ හෝදනකොට සිංක් එකට වැටිලා. දත් ගලවල පැත්තකින් තියෙනවා. එක එක ගලව ගලව කොණ්ඩේ ගලවලා පැත්තකින් තියෙනවා. තවත් එව්ව ගලව ගලව පැත්තකින් පස්ස පැත්තක් දැන් රබර් වලින් තියෙනවලු. දැන් ඒක රබර් වලින් හදලා පපුව රබර් වලින් හදලා. පුතා ඉස්සරහා පැත්තෙන් බැලුවක් බොරුව, පස්ස පැත්තෙන් බැලුවක් බොරුවනේ තියෙන්නේ ගෑනුන්ගේ. වයස කිව්ව හැකිද?